Hi there. පොරොන්දුන විදියටම දවසකට වතාවක් කතාවට රටාවක් පාඩම තුලින් ඔබව හමු වෙන්න ආවා. යම් දෙයක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. යම් දෙයක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. එහෙම නැත්නම් අපි කියනවා බැහැයි කියන්නේ නැහැ. මෙන්න මේ කතාව ඔයා කොහොමද කියන්නේ? සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට විතරයි මේ දෙකම ඉගෙන ගැනීමේ හැකියාව තියෙන්නේ. මම පවත්වන ඔන්ලයින් පන්ති සහ නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව සම්පූර්ණ විස්තරයක් ඔයාට ලබා ගන්නත් පුළුවන්. ඒකත් මතක තියාගෙන අපි එහෙනම් අපේ පාඩමට යමු. Let's move on to the lesson. මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ මෙන්න මේ විදිහටයි. I wouldn't say no. I wouldn't say no. මෙන්න මේ විදිහට අපි වාක්‍ය රටාව ආරම්භ කරනවා. ඉන් පස්සේ to කියන එකත් අත්‍යවශ්‍ය වෙනවා. ඊටත් පස්සේ අපට අවශ්‍ය කරන දේ මෙන්න මෙතනින් සඳහන් කරනවා. For an example, I wouldn't say no to a glass of milk. I wouldn't say no to a glass of milk. කිරි වීදුරුවක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. මම එපා කියන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපි කියනවා. මෙතනදී මොකක්ද ඇත්තටම වෙන්නේ? අපි කෙලින්ම යමක් ඉල්ලන්නේ නැතිව without asking for something directly. Now we are saying the same in an indirect way. යම් දෙයක් කෙලින්ම ඉල්ලන්නේ නැතිව වක්‍රාකාර විදිහට ව්‍යංගයෙන් ඉල්ලා සිටිනවා. අපි අනන්තවත් එවැනි දේවල් ප්‍රකාශ කරනවා. මට අලුතෙන් සාරියක් අරන් දෙනවා නම් ඉතින් එපයි කියන්නේ නැහැ. ලොකු පඩියක් දෙනවා නම් බැහැයි කියන්නේ නැහැ. මෙන්න මේ වගේ දේවල් අපිට අනන්තවත් කියන්න සිද්ධ වෙනවා. එහෙමනම් අද දවසේදී මේ පාඩමේදී මේ ක්‍රම දෙකම පිළිබඳව ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. I wouldn't say no to a glass of milk. I wouldn't say no to a glass of milk. කිරි වීදුරුවක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. මෙන්න මේ විදිහට මතකනේ මම කලින් කියලා දුන්නා. ඒ අදාළ හැඟීම ප්‍රකාශ කරන්න ඕනේ ඔයාගේ හඬිනුත්. I wouldn't say no to a glass of orange juice. I wouldn't say no to a glass of orange juice. දොඩම් යුෂ වීදුරුවක් දෙනවා නම් මං එපයි කියන්නේ නැහැ. ඒ කියන්නේ එහෙම දෙන්න කියලා ඉල්ලනවා. හැබැයි කෙලින්ම නෙවෙයි. I wouldn't say no to a glass of orange juice. දොඩම් වීදුරුවක් දෙනවා නම් මං එපයි කියන්නේ නැහැ. තේ කෝප්පයක් දෙනවා නම් මං එපයි කියන්නේ නැහැ. I wouldn't say no to a cup of tea. I wouldn't say no to a cup of tea. Ice cream එකක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. I wouldn't say no to an ice cream. I wouldn't say no to an ice cream. I wouldn't say no to an ice cream. Ice cream එකක් දෙනවා නම් මම එපයි කියන්නේ නැහැ. සපත්තු දෙකක් නම් මම එපයි කියන්නේ නැහැ. දැන් නොකිය ඉල්ලනවා. පැහැදිලිද? I wouldn't say no to a pair of shoes. I wouldn't say no to a pair of shoes. I wouldn't say no to a pair of shoes. සපත්තු ජෝඩුවක් නම් ඉතින් මං එපයි කියන්නේ නැහැ. අලුත් ඇඳුමක් නම් මං එපයි කියන්නේ නැහැ. I wouldn't say no to a new dress. මතක තියාගන්න dress කියනවා අඳිනවට. ඒ වගේම ගවුම කියන අර්ථය ගැනීමටත් පාවිච්චි කරනවා. එතකොට අලුත් ගවුමක් නම් මං එපයි කියන්නේ නැහැ. අන්න ඒ අර්ථයත් මේ වාක්‍යයේ තියෙනවා. I wouldn't say no to a new dress. දැන් අපි බලමු ක්‍රියාපදයක් ආවොත් මොකද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ing දාලා ඒක නාමපදයක් බවට පත් කරගන්න. I wouldn't say no to going for a walk. Going for a walk. ඇවිදින්න යෑම. එහෙනම් ඇවිදින්න යෑමකට නම් මම එපයි කියන්නේ නැහැ. එහෙම නැත්නම් අපි මෙතනදී වඩාත් උචිත වෙන්නේ බැහැයි කියන්නේ නැහැ කියන ප්‍රකාශයේ යෙදීම. I wouldn't say no to going for a walk. ඇවිදින්න යනවා නම් මම බැහැයි කියන්නේ නැහැ. I wouldn't say no to going for a walk. To going for a walk. ඒක අන්නේ විදිහටයි කියන්න ඕනේ. To going for a walk. To කියලා අපි ඇදින්නේ නැහැ. ඒ වගේම මෙතන නැවතිලා ඉන්නෙත් නැහැ. ඉක්මනින්ම ඊළඟ වචනයත් එක්ක to කියන preposition එක කියවන්න ඕනේ. I wouldn't say no to going for a walk. අන්නේ විදිහට to going for a walk. ඇවිදින්න යනවා නම් ඉතින් මම බෑ කියන්නේ නැහැ.
I wouldn't say no to going for a walk. එයාව වඳින්න නම් මම බෑ කියන්නේ නේ. I wouldn't say no to getting married him. I wouldn't say no to getting married her. ඇයව විවාහ කරගන්න නම් මම බෑ කියන්නේ නේ. I wouldn't say no to getting married her. අම්මා අප්පච්චිට කෙලින්ම යාට කැමතියි කියලා කියන්නේ නැතිව ව්‍යංගෙන් කියන්න පුළුවන් ක්‍රමයක් මේක. I wouldn't say no to getting married her. රට යන්න නම් මම බෑ කියන්නේ නෑ. I wouldn't say no to going abroad. I wouldn't say no to going abroad. ඒ කියන්නේ බොහොම කැමැත්තෙන් ඉන්නවා. ඒකයි අනිත් තේරුම. දැන් සමහර අය මෙහෙමත් කියනවා ඇති. I wouldn't say no to learning English from this YouTube channel. I wouldn't say no to learning English from this YouTube channel. මේ YouTube channel එකෙන් ඉංග්‍රීසි කරගන්න මම නම් බෑ කියන්නේ නෑ. මේ YouTube channel එකෙන් ඉංග්‍රීසි කරගන්න මම බෑ කියන්නේ නෑ. අන්න ඒ අයට මෙන්න මේ විස්තරය අහුම්කම් දෙන්න ඉඩ දීලා මම අද පාඩමින් සමු ගන්නවා යලි හෙට දවසේ හමු වීමේ බලාපොරොත්තු වෙන්නේ. අයබෝවන්. ඔබ කැමති නම් මගේ ඔන්ලයින් පන්ති ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු ගැන දැනගන්න මෙන්න මේකට සමන් දෙන්න. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දරුවන්ට ඒ වගේම උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට රැකියාවක් බලාපොරොත්තු වෙන සිටින අයට එහෙම නැත්නම් දැනටමත් රැකියාවක නියුතු අයට විභාග ප්‍රතිඵල අපේක්ෂාවෙන් සිටින අයට මෙකී නොකී සියලු දෙනාටම ඉංග්‍රීසියෙන් කතා කරන්න ඉගෙන ගන්න කැමති ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගැනීමට පමණක් සීමා නොවි ඒක ප්‍රායෝගිකව කොහොමද ඉංග්‍රීසි කතාවේදී අපි යොදාගන්නේ කියලා ප්‍රායෝගික විවිධ ක්‍රියාකාරකම් මගින් පුහුණු වීම කරනවා. ඔබේ පහසුව තකා මේ සියලුම පන්ති ආකාර දෙකකට පවත්වනවා. ඔන්ලයින් පන්ති ලෙසත් සියලු පහසුකම් වලින් යුක්ත නේවාසික පුහුණු කඳවුරක් ලෙසත් පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කරමින් ඉන්නවා. ඔබගේ දැනුම පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඔබව සුදුසුම කණ්ඩායමට බඳවා ගනු ලබනවා. රැකියා කරන අයට රාත්‍රී පන්ති පැවැත්වෙනවා. පාසල් යන දුවල පුතාලටත් සතිය දිනවල ඒ වගේම සතියාන්තයේ පන්ති පැවැත්වෙනවා. විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින අයට රැකියාවක් බලාපොරොත්තු වෙන සිටින අයට පුළුවන් නේවාසික පුහුණු කඳවුර සඳහා සහභාගී වෙලා ඊටාම කෙටි කලක් තුලදී චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවද ලබා ගැනීමේ පහසුව දැන් ඔබට සලසලා තියෙනවා. මේ සියලුම පාඨමාලාවන් සඳහා නොමිලේ ලියාපදිංචි වීමට ඔබගේ නම ලිපිනය සඳහන් කරමින් ඒ වගේම ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 22 62ට දැන්ම වොයිස් මෙසේජ් එකක් යොමු කරන්න.